අපි සාමාන්‍යයෙන් පූර්ව විනිශ්චයන් කිරීම වැරදි බව දන්නවා. හැබැයි එහෙම දැනගත්තා කියලා අපි පූර්ව විනිශ්චයන් නොකර ඉන්නෙත් නැහැ. මම අනිත් අය ගැන දන්න තරමට මා ගැන දන්නවාද? අපි හැමෝම මේ ලෝකයේ එළිය දැක්කේ සුවිශේෂී පුද්ගලයෙක් වෙන්න. ඒත් එහෙම නොවි අපි කිසියම් මතයක හිරකාරයෙක් වුණොත් ඒකම මොනතරම් ශෝචනීය අත්දැකීමක් වෙයිද? ඉතින් අද අපි කතා කරන්නේ ඉංග්‍රීසි භාෂාවේ අපට හමුවන හරි අපූර්ව වචනයක් ගැන. සහ ඒ වචනය තුලින් මතුවෙන අර්ථය ගැන හිතන්න අපේම අභ්‍යන්තරයේ සිදුවෙන සුවිශාල පරිවර්තනයක් ගැන. ඒ වචනය තේරුම් ගන්නකොට මෙච්චර කාලයක් අපට නොපෙනුණු දේවල් අපට පෙනෙන්න පටන් ගන්නවා. ඇත්තම කිව්වොත් වෙන අයට අපව පේන විදිහට අපට අපවම පේන්න පටන් ගන්නවා. ඉතින් අද අපි කතා කරන්නේ ස්ටීරියෝටයිප් කියන ඉංග්‍රීසි වචනය ගැන. මලලසේකර ශබ්දකෝෂයට අනුව ස්ටීරියෝටයිප් කියන ඉංග්‍රීසි වචනයට අදාළ සිංහල අදහස තමයි වෙනස් නොවන හෝ දැඩි කොටගත් යන තේරුම්. ඒත් මට දැනෙන විදිහට ඒ තේරුම් හරියටම ස්ටීරියෝටයිප් කියන වචනේ තේරුම හා ගැලපිලා යන්නේ නැහැ. ඒ නිසාම අපි සංයුක්ත කල්පිත කියන වචනය මෙතනදී යොදා ගත්තා. සංයුක්ත කියන වචනය අපි මෙතනදී යොදා ගත්තේ බැඳුණු, වැසුණු, ගොඩ නැගුණු, සංකීර්ණ හෝ සවිමත් ලෙස සකස් වූ දෙයක් කියන අදහසින්. කල්පිත කියන වචනය යොදා ගත්තේ සත්‍ය නොවූ, මනෝමය වශයෙන් ගොඩනගාගත් යන අදහසින්. ඔබ අතරින් කාට හරි මීට වඩා සුදුසු යෙදුමක් හොයාගන්න පුළුවන් වුණොත් හෝ ඔබ දැනටමත් ඒ වචනය දන්නවා නම් කරුණාකර කමෙන්ට් සෙක්ෂන් එකේ ඔබේ අදහස අපට ඉදිරිපත් කරන්න. මේ වචනේ ගැඹුරට යන්න කලින් මේ වචනේ තේරුම මතුවෙන නිදසුන් කීපයක් අපි සලකලා බලමු. කළු මිනිස්සු නරකයි. සුදු මිනිස්සු හොඳයි. ජපන්නු හොඳයි. ඒ වගේම විනීතයි. ඉන්දියානු ආත්මාර්ථකාමී. සිංහලයාට ඕනම දෙයක් මතක හිටින්නේ දවස් 7යි. ධනවත්තු කියන්නේ ඌරා කන්නෝ. දුප්පත් අය අසරණයි. දවසට වේලක් කන්නේ නැති බැරි අය. තුන් වේලම නොකන අය දුප්පත්. වඳින අය මෝඩයි. නොවඳින අය බුද්ධිමත්. ඉතින් හොඳට හිතලා බලන්න. අපි ගෙදර හිටියත්, ගමේ පාරක ඇවිදගෙන ගියත්, බස් එකක දුම්රියක ගියත් අපි දන්නා. ඒ වගේම අපි නොදන්නා ඕනම කෙනෙක් ගැන එයාලව දැකපු ගමන් තීරණයකට එන්නේ. අපේ මනසේ අපි විසින්ම නිර්මාණය කරගෙන තියෙන අර කිව්වා වගේ කවුළු වලින් ඒ අය දිහා බලලා නේද? මාටිනා නවරටිලෝවා කියන හිටපු ටෙනිස් ක්‍රීඩිකාව මෙහෙම කියනවා. Labels are for clothes, not for people. ලේබල් තියෙන්න ඕනේ ඇඳුම් පැළඳුම් වලට මිසක් මිනිසුන්ට නොවේ. ගොඩාක් වෙලාවකට අපි කෙනෙක්ව දැක්ක ගමන් පෙනුමෙන් ඒ අය ගැන කිසියම් పూర్ව විනිශ්චයකට එළඹෙනවා. ඒත් අපි ඒ අයව ආශ්‍රය කරනකොට අපිට තේරෙන්න පටන් ගන්නවා. එක්කෝ ඒ අය අපි හිතුවා වගේ නොවේ. එහෙම නැත්නම් අපි හිතුවට වඩා සපුරාම වෙනස් කියලා. මට හිතෙන්නේ කරුණාරත්න අබේසේකර ලියලා අල්හාජ් මොහිදින් බෙක් ගායනා කරන මේ වචන කීපේ අද අපි කතා කරන මාතෘකාවම එක පිටකට ගොනු වෙනවා කියලා. ඒ තමයි සිනහවෙන් හෝ කතාවෙන් වෙහ මනින්නට මිනිසා. සිතේ ඇතිදේ කවුද දන්නේ කියන්නට විමසා. ඇත්තම කිව්වොත් ස්ටීරියෝටයිප් කියලා කියන්නේ අපේ හිතේ මිනිස්සු ගැන විවිධ ජාතීන්, ආගම් හෝ විවිධ ප්‍රදේශ වගේ ඕනෑම දෙයක් සම්බන්ධව අපේ වටහා ගැනීම් වලට අදාළ කෙටි පාරවල්. ගොඩක් වෙලාවට මේ කෙටි පාරවල් වලින් අපිට ළඟා වෙන්න වෙන්නේ වැරදි වටහා ගැනීම කියන තැන්වලට. ඒ නිසාම සිනහවත් කතාවත් ඇතැම් කෛරාටිකයෝ අපව මම්මුලා කරන්න භාවිතා කරන බව අපට තේරෙනකොට අපි වැරදි පාරවල ගොඩාක් දුර ගිහින් තියෙන්නත් පුළුවන්. ඉතින් කෙටියෙන් කිව්වොත් ස්ටීරියෝටයිප් කියලා කියන්නේ අපි හිතින් හදාගන්න කෙටි පාරවල්. කොහොම වුණත් වැරදි නිගමන ඇත්ත හැටියට පිළිගන්න තුරාවට ඉන්න අපට යහපතක් වෙන්න තියෙන හැකියාව නම් හරිම අඩුයි. ඒත් සමහර සංයුක්ත කල්පිත ධනාත්මකයි.
ඒ අතර බොහෝ සංයුක්ත කල්පිත ඍණාත්මකයි. ඒත් මොනතරම් ධනාත්මක වුණත් කල්පිතය සංයුක්ත නම් ඒකෙන් අපට යහපතකට වඩා සිදු වෙන්නේ අයහපතක්. සංයුක්ත කල්පිත වලින් ලෝකෙ දිහා බලන අය හරියට කූඩුවක හිර කරපු ගිරව් වගේ. ඒ අය හරියට අදෘශ්‍යමාන දම්වැලකින් මතවාද කියන කුළුණකට බැඳපු ගොනුන් හා සමානයි. ඔව්, ඒ අයටත් ඇවිද යන්න පුළුවන්. ඒත් සීමිත වපසරියක පමණයි. හරියට අපි අහලා තියෙන ළිඳේ ඉන්න ගෙම්බෝ වගේමයි. කොච්චර කිව්වත් එයාලට ළිඳට එහා ලෝකයක් තියෙන බව එයාලා පිළිගන්න කැමති නැහැ. එහෙම පිළිගන්නවට වඩා එයාලා කැමති අර ළිඳේම ලගින්න. මෙතන මේ ළිඳ කියලා කියන්නේ තැනකට වඩා අපි දරන මතවාදවලට. ඒ වගේම සංයුක්ත කල්පිත කියලා කියන්නේ කිසියම් කෙනෙක් තවත් කෙනෙකුට අලවන ලේබලයක්. අපි අතීතයේ සිහිනයක් පමණයි වීඩියෝවේදී කතා කරපු සොරෙන් කිකගාඩ් මෙහෙම කියනවා. ඔබ මාව ලේබලයක් කළොත් ඉන් අදහස් වෙන්නේ ඔබ මාව ප්‍රතික්ෂේප කරන බව. Once you label me, you negate me. මේ සංයුක්ත සංකල්ප විවිධ හැඩයෙන් අපට දකින්න ලැබෙනවා. එකක් තමයි දීර්ඝ කාලයක් එකම අදහස මිනිසුන්ගේ හිතට කාවැදුනොත් ඒ අය ඒ මතයෙන් එහාට දෙයක් දකින්න කැමති නැහැ. ඒ අය ඒ මතය තුලම ඉඳගෙන සතුටක් ලබනවා. ඇත්තටම මේ ගැන හොයනකොට තමයි මට උනත් තේරුනේ මා තුල පවා ඒ වගේ මොනතරම්නම් මතවාද තියනවාද කියන කාරණය. පුද්ගලයෙක් ගැන වෙන්න පුළුවන්. සංවිධානයක් ගැන වෙන්නත් පුළුවන්. ජාතියක්, ආගමක් හෝ රටක් ගැන උනත් අපි පෝෂණය කරගත්ත ඒ වගේ අදහස් ඔබත් මාත් තුල නැද්ද? නිදසුනක් හැටියට ගෑනු අයට සිතියමක් බලලා පාරවල් හොයාගන්න බැහැ කියලා හිතන අය කොයිතරම්නම් අප අතර ඉන්නවාද? ඒත් පිරිමි අයට වඩා හොඳට පාරවල් හොයාගෙන යන ගෑනු නැද්ද? අනිත් පැත්තෙන් පිරිමින්ට හැඟීම් දැනෙන්නේ නැහැ කියලා හිතන අයත් මොන තරම් මේ සමාජයේ ඉන්නවද? ඒත් ඒ කතාව ඇත්තක්ද? ඇත්තම කිව්වොත් සංයුක්ත සංකල්පවල තියෙන ප්‍රශ්නය තමයි ඒ දේවල් ඇත්ත හෝ බොරුවකට වඩා අසම්පූර්ණ කියවීමක් වීම. තවත් වෙලාවකට මේ සංයුක්ත කල්පිත නිසා මිනිසුන්ට ගොඩාක් අසාධාරණකම් වෙන්න පුළුවන්. පොඩ්ඩක් හිතලා බලන්න. අපේ පෙනුම හෝ අපි කතා කරන විදිය ගැන විතරක් බලලා තීරණ ගන්න තැනකින් අපිට කිසියම් සේවයක් ලබා ගන්න වුණොත් හිතන්න. බෙහෙත් ගන්න ඉස්පිරිතාලෙට ගියාම එහෙම නැත්නම් පොලිසියකට ගියොත් එතනදී අපට හෝ වෙනත් කෙනෙකුට අපේ හෝ ඒ අයගේ පෙනුමට අනුව සේවය ලැබුණොත් අනික සංයුක්ත කල්පිත නිසා මිනිස්සු හරි ඉක්මනට තීරණ ගන්නවා. හැම පොලිස් නිලධාරියාම එකම විදිහට දකින්න හදනවා. හැම නීතිඥවරයාම අසරණින්ගේ ලේ උරා බොන අය කියලා හිතන්න පෙළඹෙන්නත් පුළුවන්. ඉතින් හිතන්න අපි ජීවත් වෙන්නේ දියුණු ලෝකයක කියලා අපට හිතුණට මේක අපි හිතන තරම් සුන්දරද? දැන් අපි ඉදිරියේ පාරවල් දෙකක් තියෙනවා. එක්කෝ මේ ලෝකයෙන් සංයුක්ත කල්පිත අපි අතුගාලා දානවා. එහෙම නැත්නම් ලෝකයේ අයගේ සංයුක්ත කල්පිත එහෙමම තියෙන්න ඉඩ ඇරලා ඔබත් මා තුල පවතින සංයුක්ත කල්පිත හඳුනාගෙන හැකි පමණින් මිනිසුන්ව බෙදාවෙන් කරන මායිම් අපේ සිත්වලින් මකා දමන්න උත්සාහයක් ගන්නවා. පොඩ්ඩක් තේරෙනකොටම ලෝකය හදන්න ගියොත් අන්තිමට අපට වෙන්නේ තවත් සංයුක්ත කල්පිතයක හිර වෙන්න. ඒත් අපි අපිවම හදාගන්න උත්සාහ කළොත් අඩුතරමින් කාට නොපෙනුනත් අපේ ව්‍යායාමයේ දැකලා සතුටු වෙන ගමන් සංගෙක් ඔබටත් මටත් හමු වේවි. ඒ වෙන කවුරුත් නෙවෙයි ඔබත් මාත්. ඉතින් අපි ප්‍රතික්ෂේප කරන්න ඕනේ අනිත් අයගේ සංයුක්ත කල්පිත විතරක්ම නොවේ. අප තුල ඇති සංයුක්ත කල්පිතත් අපි ප්‍රතික්ෂේප කරන්නම ඕනේ. සංයුක්ත කල්පිතවල හිරකාරයෙක් වෙන්නේ කිසියම් සමූහයක එහෙම නැත්නම් කෙනෙකුගේ සැබෑ ගුණාංග නොසලකා ඔවුන් පිළිබඳ විශේෂිත මතයක් පවත්වාගෙන යාමේ. ඒ නිසාම සංයුක්ත කල්පිත කියන්නෙම හිර කූඩු. අපේ ආත්මය සිරගත කරන.
ඉතින් හමුවෙමු තවත් වීඩියෝවකින් ළඟදීම. සොඳුරු මිනිසුන් සමග සොඳුරු ඉසව්වක් කරා ඇදින සොඳුරු චාරිකාවක නිරතු සොඳුරු සමාජිකයෙක් වන්න. ඔබ තවමත් කැඩපතේ YouTube channelට subscribe කරලා නැත්නම් කරුණා කරලා කැඩපතට subscribe කිරීමට තරම් කාරුණික වන්න. like කරන්න, ඒ වගේම share කරන්න, අදහස් දක්වන්න. ඒ වගේම bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. නැවත හමු වෙනතුරු ශිවාච සුන්දරාච භවතු තේ ජීවන යාත්‍රා. යහපත් සුන්දර දේවීවා ඔබගේ දිවි ගමන.